සිංහල අලුත් අවුරුදු නැකැත් සීට්ටුව. පරණ අවුරුද්ද සඳහා ස්නානය. අප්‍රේල් මස 13 වන සඳුදා දින දිවුලපත් යුෂ මිශ්‍ර නානුගා ස්නානය කිරීම මැනවි. පුණ්‍ය කාලය අප්‍රේල් මස 14 වන අඟහරුවාදා පූර්ව භාග 3:38 සිට අපර භාග 3:56 දක්වා පුණ්‍ය කාලය බැවින් ඊට පළමුව සියලු වැඩ නවතා ආගමික වතාවත්වල නිරත වීම මැනවි. අලුත් අවුරුදු උදාව අප්‍රේල් මස 14 වන අඟහරුවාදා දින පූර්ව භාග 9:32ට සිංහල අලුත් අවුරුද්ද උදා වෙයි. ආහාර පිසීම අප්‍රේල් මස 14 වන අඟහරුවාදා පූර්ව භාග 10:51ට රතු පැහැති වස්ත්‍රාභරණයෙන් සැරසී දකුණු දිශාව බලා ලිප් බැඳ ගිනි මොලවා ආහාර පිසීම මැනවි. වැඩ ඇල්ලීම, ගනුදෙනු කිරීම හා ආහාර අනුභවය. අප්‍රේල් මස 14 වන අඟහරුවාදා අපර භාග 12:06ට රතු පැහැති වස්ත්‍රාභරණයෙන් සැරසී දකුණු දිශාව බලා සියලු වැඩ අල්ලා ගනුදෙනු කොට ආහාර අනුභවය මැනවි. හිස තෙල් ගෑම. අප්‍රේල් මස 15 වන බදාදා පූර්ව භාග 6:55ට කොළ පැහැති වස්ත්‍රාභරණයෙන් සැරසී නැගෙනහිර දිශාව බලා හිසට කොහොඹ පද්ද පයට කොළොන් පද්ද තබා කොහොඹපත් යුෂ මිශ්‍ර නානුගා ස්නානය මැනවි. රැකී රක්ෂා සඳහා පිටත් වී යාම. අප්‍රේල් මස 20 වන සඳුදා පූර්ව භාග 6:27ට සුදු පැහැති වස්ත්‍රාභරණයෙන් සැරසී දකුණු දිශාව බලා පිටත්ව යාම මැනවි. ඔබ සැමට සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා..